ඩෙන්ටල් එකකට ගිහිල්ලා දත් සුද්ධ කරගන්න හිතාගෙන ඉන්නවා නම් ඔය අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලන්න ඕනේ. මගේ වීඩියෝ බලන ඔයා දන්නවා මාස 6කට සැරයක් හරි එහෙම නැත්නම් අවුරුද්දකට සැරයක් හරි අනිවාර්යයෙන්ම ඩෙන්ටල් චෙකප් එකක් කරගන්න ඕනේ. හැබැයි එහෙම කියලා ඔයා ට්‍රීට්මන්ට් ඒරියා එකට යන්න ඕනේ තනියම. මොකද දන්ත ප්‍රතිකාර පටන් ගන්නකොට ඒ අවට වාතයට ඔයාගේ කටේ තියෙන විස බීජ සහිත ජලය එහෙම නැත්නම් කෙල, ලේ මිශ්‍ර කෙල අවට වාතයට නිරාවරණය වෙනවා. මේක ගොඩක් වෙලාවට වෙන්නේ දත් ක්ලීන් කරනකොට. එහෙම නැත්නම් අපි ස්කේලින් කරනවා කියලා කියන්නේ. අන්නේ ස්කේලින් කරනකොට තමයි මේක ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ. එහෙම අවට වාතයට ආසාදිත ජලය, ආසාදිත ලේ අවට වාතයට මිශ්‍ර වෙලා තියෙන අවස්ථාවක ඔයාගේ හිතවතෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ දරුවෙක් එතන හිටියොත් එයාට හුස්ම ගන්න වෙන්නේ ඒ විස බීජ සහිත වාතය. ඊට පස්සේ වෙන දෙයක් මම අමුතුවෙන්ම කියන්න ඕනේ නැහනේ. ඔයා කොච්චර හොඳට පිරිසිදුවට හිටියත් ඔයා දන්නවද අපේ කටේ බැක්ටීරියා එහෙම නැත්නම් විස බීජ ලක්ෂ ගාණක් තියෙනවා කියලා. හැබැයි ඒවා හොඳ ඒවා නම් නෙමෙයි. ඩෙන්ටල් ට්‍රීට්මන්ට් වලට ඇවිල්ලා අලුතෙන් ලෙඩ හදාගන්නේ නැතුව ප්‍රතිකාර කරන වෙලාවටවත් ඔයා විතරක් හිටියොත් මේ කිසිම ගැටලුවක් නැහැ. මොකද සමහර මුඛ රෝග වාතයෙන් පැතිරෙනවා. මේ නිසා මේ ගැන කල්පනා කරලා බලන්න ඕනේ.